Pianangede, putreanangede, sudatmeanangede, amen. Amen. Apaswamin vana Jesu Christun vahansege varaprasadaya devi pianange premayat, sudatmeanange sahabagi kamat, obasiyallan samaga pavatiwa. Obasamaga pavatiwa. Ada suddho suvisese tule, apatasananta labenne, enam apaget, kitu samidanange paramahaturavana, Yakshya visin kitu samidananva devyan vahansege suddhavarayanan lesa handunvadimai. Ese nam api kitu samidananva kaurun lesa handunaganimudu. Priyadara sahodara sahodareni api ada sahabhagi vanata yanne samanya samaye hataravana irida divya poojavatai. Meutumu yagita sudusukam labannata api apage veradi matak karala evata devipiyanan vahansegen samavayida sitimu. Silu balade devyan vahansetada sahodara varniya obatada ma paukala bawa kiyami sitin wacanen kriyaven saha atapasu kirimen boho paukalemi mage varadinya mage mahat varadinya ehin bhagyavan nitya kannimari tumiyada silu sura dutayan ha shuddhavantayanda mage sahodara varniya obada Maudesa, apagi swamin vana, devyan vahanseta, yajna karanamen, avanatavilla sitimi. Silu balade devyan vahanse apata karuna kara apage paukama kara, sada jeevaneta apa pamunu vana sekwa. Amen. Swamini karuna kala menava. Swamini karuna kala menava. Kristuni karuna kala menava. Kristuni karuna kala menava. Swamini karuna kala menava. Swamini karuna kala menava. Swargehi deviyan vahanseta mahime veva. Melavin vahansege devadaranata swamiya veva. Devi swamini swargiya rajanani sielu balati devi piyanani api obahanseta prashansa karamu. Obahansege guna varna karamu obahanseta vandana karamu obahansege mahimaya prakash karamu obahansege mahat mahime nisa obahanseta stuti karamu ekajanta putro swamini jesu kristuni devi swamini devaj balakyanani piyanange putrayanani Love pauharin obahanse, apata karuna kalamenava. Love pauharin obahanse, apage yaduma piligatamenava. Piyanange dakunu pasehi weda sitina obahanse, apata karuna kalamenava. Shuddhatmayanan samaga, devi piyanange mahimehi, wedawasanna wu Yesu Kristuni, ekama shudotanen wahanse, obahansemaya. Ekama swamin vahanse obahanse maya ekama paramottamanan vahanse obahanse maya amen api yajna karamu sirubalati swamini mahottama devidananda asimita premavantyananda obahansema vanasekveda Apa mulu hrdayenma obahansayata vandanavat mahimayat puda kirimatada sakala janathawama sahodara premayen salakimatada apata varam danaya kala menava meki devahashuddhatmayanan samaga ekama deviyan visadahatama weda sitinna abuda rajakam karanna abuda obage putrayan ha apage swaminda wana Yesu Kristun wahanse udesama apata labewa amen hakiya wadi wela deva wacaneta savadana wehama kandemu Dvitvi Niti Sangrahaya Nemati Poten Upatagat Kotasaki Dvitvi Niti Sangrahaya Dahatavana Parichede Palosana Vagantiya Sita Visivana Vagantiya Dakwa Devi Samidanan Vahanse Oba Atharenda Obe Sahodara Janathawa Atharenda Maha Samana Divasivareku Patkarana Seka Oba Ounta Savandiya Yutuya
හෙරොත් කන්ද ළඟ ජනතාව රැස්වූ දින දෙවි සමිඳුන් වහන්සේට යාඥා කරමින් අපේ දෙවි සමිඳුන් වහන්සේගේ කටහඬ අපට යලි ඇසෙන්නට ඉඩ නොතබෙනු මැනව අප මිය නොයන ලෙස මේ මහා ගින්නද අපට තවත් පෙනෙන්නට නොදෙනු මැනවයි ඉල්ලූහ. සමිඳුන් වහන්සේ මට කතා කොට ඔවුන් කී දේ නැනවත්ය. නුඹේ සහෝදර ජනතාව අතරින් නුඹ හා සමාන දිවසේවරයෙකු තෝරාපත් කොට ඔහු කිය යුතු දේ ඔහුට කියා දෙන්නෙමි. ඔවුන්ට කියා දෙන්නෙමි. ඔහුට මා අනකන්න සියල්ල ඔහු ඔවුන්ට දන්වනු ඇත. යමෙක් මාගේ නාමයෙන් ඔහු කියන දේට සවන් නොදෙන්නේ නම් මම එවැන්නෙකුට දඬුවම් කරමි. එහෙත් මාගේ නාමයෙන් දිවස් රැක ඉදිරිපත් කිරීම කරන දිවැසිවරයා මා අන නොකළ දෙයක් කීමට හිතට ගතහොත් හෝ අන් දේවතා නාමයෙන් කතා කළහොත් හෝ ඒ තැනැත්තා මරණු ලැබේ. දේව වචනේ මෙසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ඔබගේ පිළිතුර සමිඳානන්ගේ හඬට සවන් දෙන්න. ඔබේ සිත් දැඩි කර නොගන්න. සමිඳානන්ගේ හඬට සවන් දෙන්න. ඔබේ සිත් දැඩි කර නොගන්න. එන්න සමිඳුන් හට ප්‍රීති ප්‍රමෝදයෙන් ගායනා කරමු. අපි මිදූ පර්වතයාණන් හට සාදු හඬ නගා තුතිගී ගයමු. තුතිගී ගයා එතුමන් අභිමුවට ගමන් කරමු. එතුමන් හට ජය මංගල ගී ගයමු. සමිඳානන්ගේ හඬට සවන් දෙන්න. ඔබේ සිත් දැඩි කර නොගන්න. එන්න හිස නමා එතුමන් හට නමස්කාර කරමු. අප මැව් දෙවි සමිඳුන් අභිමුව දණින් වැටෙමු. එතුමානෝ අපේ දෙවිඳානෝය. අපි එතුමන්ගේ සෙනගය. එතුමන් පෝෂණය කරන බැටළුවෝය. එතුමානන් පවසන දෙයට සවන් දුනොත් යහපත. සමිඳුන්ගේ හඬට සවන් දෙන්න. ඔබේ සිත් දැඩි කර නොගන්න. පාලුකරේ මස්සානම් ස්ථානයේදී සිටි දවසේදී මෙන්ද මෙලිබානම් ස්ථානයේදී මෙන්ද ඔබේ සිත් දැඩි කර නොගන්න. එහිදී ඔබේ ආදි පියවරු මා පරීක්ෂා කළෝය. මාගේ ක්‍රියා දැක දැකත් මට අභියෝග කළෝය. සමිඳුන්ගේ හඬට සවන් දෙන්න. ඔබේ සිත් දැඩි කර නොගන්න. ඔබ සිත් ඇවුලෙන් තොරව සිටිනාට මම කැමැත්තෙමි. අවිවාහක තැනැත්තේ සමිඳුන් වහන්සේ ප්‍රසන්න කරන්නේ කෙසේදයි සිතමින් උන්වහන්සේගේ කාරණා ගැන අධික සැලකිල්ලක් දක්වන්නේය. විවාහක තැනැත්තේ තම භාර්යාව සතුටු කරන්නේ කෙසේදයි සිතමින් ලෝකේ කාරණා ගැන අධික සැලකිල්ලක් දක්වන්නේය. මෙලෙස ඔහුගේ සිතේ දෙගෙඩියාවක් පවතී. අවිවාහක ස්ත්‍රිය හෝ කන්‍යාව හෝ ඈශාරික ලෙස හා අධ්‍යාත්මික ලෙස සමිඳුන් වහන්සේට කැපව සිටනසේ උන්වහන්සේගේ කාරණා ගැන අධික සැලකිල්ලක් දක්වන්නේය. එහෙත් විවාහක ස්ත්‍රිය තම පුරුෂයාව සතුටු කරන්නේ කෙසේදයි සිතමින් ලෝකේ කාරණා ගැන අධික සැලකිල්ලක් දක්වන්නේය. මා මෙය කියන්නේ ඔබගේම යහපත පිණසය. ඔබගේ නිදහස සීමා කිරීමට මාගේ අදහසක් නැත. මාගේ කැමැත්ත නම් ඔබ විනීත ලෙස එකසිතින් සමිඳුන් වහන්සේට සේවය කිරීමය. තේ වචනේ මෙසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. Hallelujah.
සමගතව බව රැගෙන අපාතර වැඩවිසූ සේක දේව වරප්‍රසාදෙන්ද සත්‍යෙන්ද පූර්ණ උන්වහන්සේගේ තේජස්ත්‍රීය අපි දුටිමු. ස්වාමීන් වහන්සේ ඔබ සමග වෙන සේක්වා. ඔබ සමග වෙන සේක්වා. සුවිශේෂක මාක්තුමන් විසින් ලියලද දේ වාක්‍ය නම් මෙසේය. ස්වාමිනි ඔබ වහන්සේට මහිමය වේවා. ඉන්පසු ඔවුහු කපර්නාවුමට පැමිණියහ. සබත් දින උන්වහන්සේ ධර්මශාලාවට ගොස් අනුශාසනා කළසේක. උන්වහන්සේගේ අනුශාසනාව ගැන ඔවුහු විස්මිත වූහ. මන්ද උන්වහන්සේ විනයදරයන් මෙන් නොව බලධාරී කෙනෙකු මෙන් අනුශාසනා කළ හේයිනි. එකල ඔවුන්ගේ ධර්මශාලාවෙහි අසුද්ධාත්මයක් ආවේශ වූවෙක් විය. ඔහු මෙසේ මොරහඬුනි. නාසරෙතී ජේසුනි, ඔබත් අපත් අතර මොන ගනුදෙනුවක්ද? ඔබ ආවේ අප වනසන්නටද? ඔබ කවරෙක් දැයි මම දනිමි. ඔබ දෙවන් වහන්සේගේ ශුද්ධවරයා නොය. යෙසුස් වහන්සේ ඔහුට තරවටු කරමින් කටපියව මොහුගෙන් දුරු වේවයි වදාළසේක. එවිට අසුද්ධාත්මය ඔහු වේගයෙන් සලිතකොට මහ හනින් මොරගසමින් ඔහු කෙරෙන් දුරු විය. එදුටු සියල්ලෝම මවිත වී, මේ කුමක්ද අලුත් ධර්මයකි? මෙතුමානෝ බලධාරී කෙනෙකු මෙන් උගන්වති. මොවුන් වහන්සේ අණදෙන විට අසුද්ධාත්මයෝ වුවද කීකරු වෙති කීහ. එකෙනෙහිම උන්වහන්සේ පිළිබඳ පුවත අවට ගලීලිය පුරා දස දෙස පැතිර ගියේය. සමිඳරන් වහන්සේගේ සුභාරංචිය මෙසේය. ක්‍රිස්තුගේ වහන්සේට ප්‍රශංසා වේවා. ප්‍රියතර සහෝදර සහෝදරියනි, සාමාන්‍ය සමයේ හතරවන ඉරිදා දිව්‍ය පූජාවට සහභාගි වෙන අපට අද පළමුණ කීවීමේ අහන්නට ලැබුණේ දෙවියන් වහන්සේ ඇයි දිවසිවරුන්ව පත් කළේ කියලා. පළමුණ කීවීමේ සඳහන් වෙනවා, මිනිස්සු ඉල්ලනවා අපේ දෙවි සමිඳුන් වහන්සේගේ කටහඬ අපට යලි ඇසෙන්නට ඉඩ නොතබුණු මැනවි. අප මිය නොයන ලෙස මේ මහා ගින්නද අපට තවත් පෙන්ෙන්නට ඉඩ නොදුණු මැනව. ඒ කියන්නේ දිව්‍යන් වහන්සේව කවුරු හරි දැක්කනම් මැරිලා වැටුණාක් පුරාණ ගිස්මේ. ඒ තරම් ප්‍රබල තේජවන්ත දෙවි කෙනෙක් හැටියටයි පුරාණ ගිස්ම දිව්‍යන් වහන්සේම විස්තර කරන්නේ. කාට හරි දිව්‍යන් වහන්සේගේ කටහඬ ඇහුණා නම් ඔහුගේ හෝ ඇයගේ කන් අඩි පැලුණා. ඒකනේ අර ලස්සන ගීතිකාවක තියෙන්නේ, වෙති වෙති හිමි පානෝ රජිනෝ තැතිගෙන වෙවුලති ජනතාව. ජනවාසය දැක්කනම් ජනතාව වෙවුලනවා. එනිසා දෙවියන්වහන්සේම කියනවා, ඔවුන් කීදේ නැනවත්ය. නුඹේ සහෝදර ජනතාව අතරින් නුඹ හා සමාන දිවැසිවරයෙකු තෝරාපත් කොට ඔහු කීතු දේ ඔහුට කියා දෙන්නෙමි. දෙවියන්වහන්සේ දිවැසිවරයෙක් තෝරලා ඔහුට කියනවා දෙවන් වහන්සේ, මොකද දෙවන් වහන්සේ තෝරාගත්ත කෙනා ඔහුට හෙළිදරව් වෙනවා. දෙවන් වහන්සේ ඒ දිවසිවරයා ගිහිල්ලා ජනතාවට කියනවා දෙවන් වහන්සේ කියපු දේ. දිවසිවර කාර්ය කියන්නේ ඉංග්‍රීසියෙන් කියනවා the mouthpiece of Yahweh. දෙවන් වහන්සේගේ කටහඬ ගෙන යන කෙනා. එහෙමයි දිවසිවරුන් බිහි වුනේ. මෝසෙස්ට සීනයි කන්දේදී දෙවන් වහන්සේ හෙළිදරව් වෙනවා. ජනතාවට කියන්න ඕන දේ මෝසෙස්ට කියනවා. මෝසෙස් ඇවිල්ලා ජනතාවට කියනවා. අද සුද සුවිශේෂ පාඨය තුළ අපි දකිනවා ක්‍රිස්තුන් වහන්සේ
ධර්ම ශාලාවකට සබත් දවසේ ගිහිල්ලා දේශනා කරනවා. දැන් අපි අද ඉන්නේ සාමාන්‍ය සමයේ 4 වෙනි ඉරිදා. පහුගිය ඉරිදාවන් වල අපි දැක්කා උන්වහන්සේ කොහොමද මේ තැනට ආවේ. ගෝලයන්ව තෝරා ගන්නවා. තෝරාගෙන උන්වහන්සේ සුභාස්න අදහා ගන්න මනස්ථාපනය වන්න කියලා මුලින්ම දේශනා කරනවා. ඊට පස්සේ තමයි ඉන්පසු ඔවුහු කපර්නාවමට පැමිණ. ඔවුහු කියන්නේ ඒ ගෝලය පිරිවරත් එක්කයි උන්වහන්සේ යන්නේ. උන්වහන්සේ සබත් දවසේ ධර්මශාලාවට ගොස් අනුශාසනා කළසේ. සබත් දවස කියන්නේ මොකද්ද? ඉරිදා නෙමෙයි. සබත් දවස කියන්නේ ඔවුන්ගේ සෙනසුරාදා දවස. මේක හරි පැහැදිලි ඉතාලි භාෂාවෙන් සෙනසුරාදා දවසට කියන්නේ මොකද්ද? සාබතෝ. සාබතෝ කියන්නේ සබත් දවස. එතකොට උන්වහන්සේ ධර්මශාලාවට ගිහිල්ලා අනුශාසනා කරනවා. මොකද ධර්මශාලාව කියන්නේ? පුරාණ ඒ ක්‍රිස්තුන් වහන්සේගේ කාලේ එකම එක දේව මාලිගාවයි තිබුණේ. ඒ කොහෙද? ජෙරුසලම් දේව මාලිගාව. එතන තමයි වැඳුම් පිදුම් කරන්නේ, වත් පිළිවෙත් කරන්නේ. ඒකට යන්නට බොහෝ දුරයි. එනිසා එක් එක් නගරේ ඔවුන් ධර්මශාලා, එහෙම නැත්නම් සිනගෝග පිහිටවාගෙන තිබුණා. ඒ ධර්මශාලාවල ඔවුන් කළේ දේව වචනය මෙනෙහි කළා. ගුරුවරයෙක් කෙනවා, රබ්බී කෙනෙක්, ඒ ධර්මශාලාවේ ප්‍රධානියා ස්ක්‍රෝල් එකක්, එහෙම නැත්නම් සුද්ධ ලීවිණි අඩංගු පොතක්, ඒ දවස්වල තිබුණේ මේ වගේ පොත් නෙමෙයිනේ, රෝල් කරපු පාච් ලීව්ස්, ඒ පොත දෙනවා උගන්වන්න රබ්බීතුමාට. එක කියවනවා, ඒ පිළිබඳව දේශනා කරනවා. ඔච්චරයි. ධර්මශාලාවේ වැඳුම් පිදුම් කළේ නැහැ, ධර්මයේ දේශනා කළා විතරයි. ඉතින් ක්‍රිස්තුන් වහන්සේත් රබ්බී කෙනෙක් වගේ, ඒ කියන්නේ ගුරුවරයෙක් වගේ ගෝලියෝ පිරිව අරාගෙන ගිහිල්ලා එදා දේශනා කරනවා. දේශනා කරද්දී උන්වහන්සේ බලධාරියෙකු මෙන් කතා කරා. මේක තමයි ඔවුන්ව පුදුමයට පත් කළ කාරණා. උන්වහන්සේ කියන්නේ විනයධාරියෝ පරිසවරයෝ කියනවා වගේ නෙමෙයි. දැන් විනයධාරියෝ කියන්නේ නීතිය උගන්වන අය. ඔවුන් නීතිය පිළිබඳව කියන්නේ සුදු ලීවිල්ලේ මෙන්න මෙහෙම සඳහන් වෙනවා. දෙවියන් වහන්සේ මෙන්න මෙහෙම කියනවා. ක්‍රිස්තුන් වහන්සේ කොහොමද ගිහිල්ලා කිව්වේ? මම ඔබට කියමි, එකිනෙකාට ප්‍රේම කරන්න. එහෙමයි උන්වහන්සේ කතා කළේ. එතකොට ඒකේ වෙනසක් තියෙනවා. උන්වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයා හැටියට අධිකාරී බලයක් තිබුණා උන්වහන්සේට. විනේදරයෝ කියද්දී සුදුලීවිලි මෙන්න මෙහෙම කියනවා කියලා ක්‍රිස්තුන් වහන්සේ කියන්නේ මම ඔබට කියනවා. මොකද උන්වහන්සේ තමයි ඇත්තටම ශ්‍රී වචනය. උන්වහන්සේ තමයි දෙවියන් වහන්සේ. එනිසා උන්වහන්සේට එහෙම කියන්න බලයක් තියෙනවා දේව පුත්‍රයා හැටියට. උන්වහන්සේ ඒක අයිති කරගත්තේ ප්‍රසාදස්නාපනේ ලබද්දී අහසින් නික්මුණු හඬ කියනවා, මේ මාගේ ප්‍රියාදර පුත්‍රයා, මට සවන් දෙන්න කියලා. අපි ප්‍රසාදස්නාපනේ ලැබපු ජනතාවක්, අපිටත් තියෙනවා පිය උරුමයක්. ඒ උරුමය නැති කරගන්න එපා. ඒ අධිකාරී බලය එන්නේ දෙවන වහන්සේත් එක්ක තියෙන සම්බන්ධතාවය තුළයි. ඒ පිය පුත්‍ර සම්බන්ධතාවය තුළයි. එනිසා මතක තියාගන්න, කතෝලික අපි හිඟන්නු නෙමෙයි, අපි දේව පුත්‍රයෝ, දේව දියණියන්. ඒ අධිකාරී බලයත් එක්ක අපි ජීවත් විය යුතුයි. ඉතින් ක්‍රිස්තුන් වහන්සේ මෙහෙම අධිකාරී බලයෙන් කතා කරද්දී ඒ ධර්මශාලාවේ හිටියා යක්ෂා වේශ වුණු කෙනෙක්. ඔහුට අහන් ඉන්න බෑ මේක. ඔහු කියනවා, නාසරෙති ජේසුස් වහන්ස, ඔබ ආවේ අප වනසන්නටද? ඔබත් අපත් අතර මොන ගනුදෙනුවක්ද? මේක හරි වැදගත්. යක්ෂයාත් ක්‍රිස්තුන් වහන්සේත් අතර ගනුදෙනුවක් නැහැ. යක්ෂයාට ගනුදෙනුව තියෙන්නේ කාත් එක්කද? අපිත් එක්ක. අපේ ගනුදෙනුව ක්‍රිස්තුන් වහන්සේත් එක්ක කරන්න ගත්තට පස්සේ
උට අපිත් එක්කත් ගනුදෙනුවක් නැහැ. මතක තියාගන්න. ක්‍රිස්තුස් වහන්සේ කියනවා කටපියව මොහුගෙන් දුරු වේව. මේ අසුද්ධාත්මය පළවා හරින විදිහත් අධිකාරී බලයකින් කරන්නේ. මේක තමයි මිනිසුන් පුදුමයට පත් කළ කාරණාව. ඒ දවස්වල අසුද්ධාත්මයක් පළවා හරින්න නම් ඒ යක්ෂයාට දොළ පිදෙණි දෙන්නට ඕන. මට දැනගන්න ලැබුණා මේ ඊයේ පෙරේදා මේ පිටණීටත් ගෙනල්ලා දොළ පිදීණියක්. දැනගන්න ලැබුණාද ඔයාලට? මොකක් හරි කරපු තොවිලේක දේවල් මෙහි ගෙනල්ලා. යක්ෂයන් පළවා හැරීම පිළිබඳව අපේ මේ ශ්‍රී ලංකාවේ පවතින ඉපැරණි සංස්කෘතියේ තියෙන දේවලුත් අවබෝධයට ගන්නට පුළුවන් මොන වගේද කියලා. ආයාචනා කරනවා යකාට යන්න කියලා, ඌට එක එක දේවල් දෙනවා. එහෙම නෙමෙයි ක්‍රිස්තුන් වහන්සේ කරන්නේ. උන්වහන්සේ කියනවා කටපියර මොහුගෙන් දුරු වේව, බලයක් ඇතිව කියලා. ක්‍රිස්තුන් වහන්සේ කවුද කියලා යක්ෂයා දන්නවා. එහෙනම් ඌ කියනවා ඔබ දෙවියන් වහන්සේගේ ශුද්ධවරයා නොවේ. දැන් ඇත්තටම ක්‍රිස්තුන් වහන්සේට උන මොකද්ද? තමන් දේව පුත්‍රයා, තමන් දෙවියන් වහන්සේගේ ශුද්ධවරයානෝ කියලා මිනිසුන්ට කියන්නේ. එනිසයි උන්වහන්සේ නොයෙකුත් ප්‍රාතිහාර්ය කළා. උන්වහන්සේම ඒක කිව්වා මිනිසුන්ට. දැන් යකෙක් මෙහෙම කෑ ගහලා කියද්දි ඇත්තටම උන්වහන්සේට ඒක වාසියක්. මොකද මිනිස්සු දැනගන්න උන්වහන්සේ කවුද කියලා. එතකොට අර කුරුසේ මාර්ගයේ ගිහිල්ලා දුක් විඳින්නට ඕනේ නැහැ. නමුත් ක්‍රිස්තුස් වහන්සේ කියනවා කටපියව මොහුගෙන් දුරු වේව. හේතුව මොකද්ද? උන්වහන්සේ කැමති නැහැ යක්කුන්ගෙන් වැඩ ගන්න. උන්වහන්සේ මේක අපට ජීවිතයේ ආදර්ශයෙන්ම ගන්නවා. යක්කුන්ගෙන් වැඩ ගන්න ලේසි. එතකොට ඒ ලේසි පාසු මාර්ගයේ යන්න පුළුවන්. හැබැයි ඌ ගෙනියන්නේ අපිව විනාශයටමයි. සමහර මිනිස්සු යක්ෂ බලවේග වලින් වැඩ ගන්නවා. ඒකනේ අපේ මිස මෙත් ඒ වගේ දේවල් සිද්ධ වෙන්නේ. බලිතොයිල් නටන්නේ. සමහර අයට විනාශ වෙන්න කියලා හදිහුණියන් කරන්නේ. නමුත් ඒ යක්ෂ බලවේග වලින් වැඩගත්තාම ඌ අපව ගෙනියන්නේ විනාශයටමයි. ඌ කියන විදියට ඉන්නට වෙනවා. මතක තියාගන්න. අපි කතෝලිකයෝ හැටියට පාපය යක්ෂ බලවේග ප්‍රතික්ෂේප කරනවා. ප්‍රසාස්නාපන පොරොන්දු දෙද්දී ඔබට මතකයිනේ අල්ලෙසෙන්ස් වල දවසට අපි කියනවා යක්ෂයා සහ ඔහුගේ බලිතොවිල් මම ප්‍රතික්ෂේප කරමි කියලා ප්‍රතිඥාවක් දෙන. නමුත් අපේ මිනිස්සුම ගිහිල්ලා එක එක තැන්වල ගිහිල්ලා හදිහුණියන් කරනවා, බලිතොවිල් නටනවා, යක්ෂ බලවේගවල පිහිට පතනවා. මේක අද ස්වාමින් වහන්සේ අපට උගන්වන්නේ ජීවිතාදර්ශයෙන්මයි. උන්වහන්සේටත් ලේසි. ඒ යකා කෑ ගහලා කියන එක ඌට තැනින් තැන ගිහිල්ලා කියන්න දුන්නා නම් එහෙම මේ දෙවන් වහන්සේගේ ශුද්ධවරයානෝ කියලා මිනිස්සු බය වෙලා පිළිගන්නේ. ඒ කෙටි මාර්ගය නෙමෙයි උන්වහන්සේ ගියේ. උන්වහන්සේ කුරුසියේ මාර්ගය ගිහිල්ලා අප වෙනුවෙන් ජීවිතේ පූජා කරලා උත්ථාන වෙලා ප්‍රකාශ කළා උන්වහන්සේ දේව පුත්‍රයා කියලා. එනිසා අද දවසේ අපට මතක් කරනවා යක්ෂ බලවේගවල පිහිට පතන්නේ නැතිව අධිකාරී බලයකින් පියනන් වහන්සේ හා සම්බන්ධ වෙලා ජීවිතය ගෙන යන්නට, ඒ පුත්‍ර භාවය ආරක්ෂා කරගන්නට ඒ ආරාධනාව පිළිගන්නට අපි සූදානම්ද. පිතාගේ පුත්‍රයාගේ ස්පින් සාන්තගේත් නාමෙන් ආමෙන්. අපි දැන් නැගිටලා අපගේ විශ්වාසය හනලඟ ප්‍රකාශ කරමු. එකම දෙවන් වහන්සේ කෙරෙහි මම විශ්වාස කරමි. ආසා පොළවද පිරිනු පිළිසියලද මම ආදාන සිල්බර්දී පියන් කෙරෙහි විශ්වාස කරමි. දෙවියන් වහන්සේගේ කිදැති පුත්‍රයානන්ද එකම ස්වාමීන්ද වෙන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. උන්වහන්සේ සෑම කලකටම පෙර පියාණන්ගෙන් ජනිත වූ සේක. උන්වහන්සේ
සේ දෙවියන්ගෙන් දෙවියෝද ආලෝකේන ආලෝකේද සැබෑ දෙවියන්ගෙන් සැබෑ දෙවියෝද වෙනසේක ජනිතු නමුත් මවුනු ලැබ පියනන් වහන්සේ සමග එක මාත්‍රයක් ඇතිව උන්වහන්සේ වැඩසිටිනසේක උන්වහන්සේ හේතු කොටගෙන සියල්ල මවුලුවේය මිනිස් අපෝදේශාද අප ගැලවීම උදෙසාද උන්වහන්සේ ස්වර්ගයෙන් ප්‍රසෝදාලසේක ශුද්ධාත්මයන් වහන්සේගේ අනුභවයෙන් කණිමරියාවගේ මිනිස් බව දින උන්වහන්සේ මනුෂ්‍යයා වූසේක තවද උන්වහන්සේ අපෝදේශා පොන්සිය පිලාත් යටතේ කුරුසියන ගැසුණු ලැබ මරණය වේදනාවින්ද උපකෘතී තැන්පත් කරනු ලැබූසේක ශුද්ධ දෙවනි පරිදි උන්වහන්සේ තුන්වෙනිදා උත්තානුසේක උන්වහන්සේ ස්වර්ගාරෝහණ පියනන් වහන්සේ ගෙදකුම් පසෙහි වැඩ සිටිනසේක ජීවිතුන්ද මළුන්ද විනිශ්චය කරන්නට උන්වහන්සේ මහිමානිතව නැවත වඩිනසේක උන්වහන්සේගේ රාජ්‍යයට කෙළවරක් නොමැත්තේය පියනන් වහන්සේගෙන් හා පුත්‍රයන් වහන්සේගෙන් හා නික්මෙන සම්විධානන්ද ජීවදායක ආනන්ද වූ ශුද්ධාත්මයන් වහන්සේගෙන් විශ්වාස කරමි උන්වහන්සේ පියනන්ද පුත්‍රයන්ද සමග එකම වන්දනාවත් මහිමයක් ලබනසේක උන්වහන්සේ දිවසුන් මගින් කතා කළසේක අපෝසුරුන්ගෙන් පැවතෙන එකම ශුද්ධ කතෝලික සභාව කෙරෙහිද විශ්වාස කරමි පවකමාව සඳහා එකම ප්‍රසාද ස්නාපනය කැති බව අදහා ගනිමි තවද මනුරුගෙන් නැවත නැගිටීමද මත පැමිණ සදා ජීවිතයද බලාපොරොත්තු වෙමි ආමේන් අපි විශ්වාසය තුළ අපගේ පොදු අයදීන් සම්නුහන්සේ දරී තබල යාඥා කරමු දයාබර දෙවි පියාණෙනි ඔබ වහන්සේගේ දයාවත් ප්‍රේමයත් පැපිරීම සඳහා ඔබ වහන්සේ තෝරාගත් පූජික පැවිදි සංඝයේ මගින් එම ගුණධර්ම උන්වතින් ගලා යන්නට සලස්වන පිණිස ස්වාමිනි අප කරන යාඥා සාවධානව ළමා පරපුර වෙනුවෙන් යාඥා කරමු සෙනෙහෙබර පියාණෙනි ළමා ධර්ම දූත ඉරුදිනම නද දින කුඩා ධර්ම දූතින් නැවත නැවත පණ ගන්වා ඔවුන්ගේ හැකියා කිතු සම්විධානට ප්‍රසන්න ලෙස වැඩි වර්ධනය කරමින් මුළු පූජාවම කිස්තු ක්‍රේන්දිය කරන්නටද කුඩා උන් කිතු සම්විධානට බද්ධ කරන්නටද මව්පිය ඥානය පහදෙන පිණිස ස්වාමිනි අප කරන යාඥා සවදල මෙලව ප්‍රජා මූලිකයින් වෙනුවෙන් යාඥා කරමු කරුණාබර දෙවි පියාණෙනි ප්‍රජා මූලිකයින් ලෙස නන්දරා සිටින සැම ප්‍රපාතයට වැටි ඇති අප දේශය යලි ගොඩනගන්නට අවශ්‍ය දායකත්වයේද ශ්‍රමය හා ධනයේද කැපවීමද මෙහෙවන පිණිස ස්වාමිනී අප කරන යාඥා සවදාන මෙලව රෝගීන් වෙනුවෙන් යාඥා කරමු කරුණාවේ උල්පතවන දෙවි පියාණෙනි තනිකමින් හා බොහෝ සේ වේදනා විඳිමින් රෝගීන් ඔබ වහන්සේගේ දයා කරුණාවේ බලෙන් සුවපත් වීමට සලස්වනු පිණිස ස්වාමිනී අප කරන යාඥා සාදාළ මෙනව මතක අපි හැමෝම දිනෙත් පියාගෙන දැත් වැඳගෙන අපගේ පෞද්ගලික අවශ්‍යතාවන් වෙනුවෙන් දෙවිඳුන් යදෙමු මේකද අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ දෙසම අපට ලැබේවා ආමෙන්
ubat adar swami ne ma satu semdi bar gan tilin lesin esielu madi mudmi ubat adar swami ලෝකාග්‍ර දෙවි ස්වාමිනිය ඔබ වහන්සේට පුදන මේ පූපේ ඔබ වහන්සේගේ මහත් දයාවෙන් අප ලබා ගත් හේඳ පොළවේ සරුසාරින් සහ මනුෂ්‍යගේ ශ්‍රමයෙන් හා සැදුණු හේඳ අප සඳහා ජීවනදායක භෝජනේ බවට පත්වන හේඳ ඔබ වහන්සේට ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේට සදා ප්‍රශංසා වේවා ලෝකාග්‍ර දෙවි ස්වාමිනිය ඔබ වහන්සේට පුදන මේ මිදිරස්ස ඔබ වහන්සේගේ මහත් දයාවෙන් අප ලබා ගත් හේඳ මිදි වෙලේ පළදාවෙන් හා මනුෂ්‍යගේ ශ්‍රමයෙන් හා සෑදුණු හේඳ අප සඳහා ආත්මික පාණ්‍ය බවට පත්වන හේඳ ඔබ වහන්සේට ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේට සදා ප්‍රශංසා වේවා සහෝදර වර්ණී මාගේ සහ ඔබගේ ආගේ සිල්බල් දෙවි පියනන් වහන්සේට ප්‍රසන්න වන පිණිස යාඥා කරන්න ස්වාමිනාසේගේ නාමෙන් ප්‍රශංසාවත් මහිමතත්වන සඳහාද අපරත මනෝසේගේ විශුද්ධ සබරත් ප්‍රයෝජනතුන සඳහාද ඔබගේ ඇසරින් ස්වාමිනාසේ මෙයාගේ පිළිගන්නාසේක්වා සදාතන දෙවි ස්වාමිනී මේ පූජාසනයේ මත අපගේ දුබල පුද බඳු තබමින් ඔබ වහන්සේගේ කරුණාව අයද සිටිමු අපතින් වූ සීල වැරදි අමතක කරමින් මේ පඬුරු දයාවෙන් පිළිගත මැනව ඒවා අපට ගැලවීම උදා කරන ප්‍රසාද නිධානයේ බවට හැරවුව මැනව මේ කීත අපගේ ස්වාමීන් වන ජේසු ක්‍රිස්තුන් වහන්සේ දේශම අපට ලැබේවා ආමේන් ස්වාමීන් වහන්සේ ඔබ සමග වෙනසේක්වා ඔබ සමගද වෙනසේක්වා ඔබගේ සිත් යොමු කරන්න ස්වාමීන් වහන්සේ වෙත යොමු කර සිටිමු අපගේ දිවෙන් වෙන ස්වාමීන් වහන්සේට සුති කරමු ඒෝගේ තුල පරිශුද්ධ පියාණනි සිල් බලස් දාතන් දෙවි ස්වාමිනී සෑම කල්හිද සෑම තැනෙහිද ඔබ වහන්සේට තුතිපිදීම සැබවින්ම යෝග්‍ය යුතුය සාධාරණේ ගැලවීම දායකය පාපන්ධකාරයේ ගැලී විසිරී ගිය ඔබ වහන්සේගේ දරු කැල ඔබ පුත්‍රයන්න්ගේ ශරීරයේ මගින්ද ශුද්ධාත්මයන්න්ගේ අනුභවයෙන්ද මේ පිට ඔබ වහන්සේගේ පෞල මෙන් ක්‍රැස් කළසේක මෙසේ ඔබ වහන්සේගේ ශුද්ධෝ ස්වභාව පාරිශුද්ධ ත්‍රිත්වේ ඒකත්වෙන් බඳිනු ලැබ ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරයේ මෙන්ද ශුද්ධාත්මයන්න්ගේ මන්දිරයේ මෙන්ද මේ පිට ඔබ වහන්සේගේ කරුණා මහිමය පසසන්නීය එහි නපුදු සුර සේනාවන් හා එක්වි ඔබ වහන්සේගේ ප්‍රශංසාවත් මහිම ප්‍රභාවත් මෙසේ වර්ණනා කරමු සුවිශුද්ධය සුවිශුද්ධය ලෝකාගර දෙවි ස්වාමීන් වහන්සේ සුවිශුද්ධය අසත්පුරතුමේ මහිමෙන් පිරිතිබේ ස්වර්ගයේ ජය ශ්‍රී වේවා ස්වාමීන් වහන්සේගේ නාමෙන් වන්දිත මානෝ වාක්‍යවත්ය ස්වර්ගයේ ජය ශ්‍රී වේවා එසේ ස්වාමීන් වහන්සේ සැබවින්ම සුවිශුද්ධය සුවිශුද්ධතාවය උපත වහන්සේම එහින වහන්සේගේ ආත්මයන් ඥානුභාවයෙන් මේ පන්රු පරිශුද්ධවත් කරන මෙනායි දීමු අපේ සේ යදුනි මේ පන්රු අපෝදේශ අපගේ ස්වාමීන් වන ජේසු ක්‍රිස්තුන් වහන්සේගේ ශ්‍රී ශරීරයත් ශ්‍රී රුධිරය බවට පත්වන සඳහාය උන්වහන්සේ දුක් සහිත මරණයට සිය කැමැත්තෙන් තමන් පවරා දෙනු පෙර පූපේ රැගෙන වහන්සේට තුති පුදමින් ඒ කඩාසුවකී ශ්‍රාවකයන්ට දෙමින් මෙසේ වදාළසේක ඔබ සැමමින්ගෙන අනුභව කරන්න
සැබවින්ම මේ අවබෝධය සපවරා දෙන ලබන මාගේ ශරීරයයි. රාත්‍රී භෝජන මැල්දුව පසු උන්වහන්සේම කුසලාන්ද රැගෙන නැවත තුති පුදා ස්වකීය ශ්‍රාවකයන්ට දෙමින් මෙසේ වදාළසේක. ඔබ සැමමින්ගෙන පානය කරන්න සැබවින්ම මෙය අභිනව වූ දනන්තෝද ගිවිසුමේ මාගේ රුධිර කුසලානයි. පෞකමව සඳහා බෞද්ධයේ සාදසින මනුෂ්‍යන් දේ සාදයේ බගරුන් ලබන්නේය. මා සිහි කිරීම පිණිස මේ සිදු කරන්න. අපි විශ්වාස කරන අභිරහස ප්‍රකාශ කරමු. ස්වාමිනි ඔබහස්සේ කුතුසේක, ස්වාමිනි ඔබහස්සේ උතානුසේක, ස්වාමිනි ඔබහස්සේ නදබනසේක. එහෙයින් පියාණන් වහන්සේගේ මාර්ග උත්තාන සිහිපත් කරමින් ජීවනදායක පූපේද ගැලවීම දායක කුසලාන්ද අපි වහන්සේට පුද කරමු. ඔබ මේ සිටින ඔබට සේවය කරන්න සුදුසන් වශයෙන් සැලකීමගෙන අපි වහන්සේට තුති පුදමු. ක්‍රිස්තුන් වහන්සේගේ ශ්‍රී ශරීරයටත් ශ්‍රුධිරයටත් සහභාගී වන්නා වූ අප සැම ශුද්ධාත්මයන් විසින් එක්සත් කරනු ලබන ලෙස අපි ආවනතවයිද සිටිමු. ස්වාමිනී මුල්ලේ පෙතර පවත්නා වහන්සේගේ ශුද්ධෝ ස්වභාව සිහි කළ මැනව ෆ්‍රැන්සිස් නැමැති අපගේ ශුද්ධෝත්තම පියාණන්ද, දේවශ්‍රේත වැලන්ස් නැමැති අපගේ අපොස්තුලික පරිපාලක රදගුරුතුමන්ද, සකල පූජක පිරිස සමග මෙහි රැස සිටින සැමදෙනා ඇතුළම ස්වභාව දයාගුණෙන් පිරිපුන් වන්නට සලසුණු මැනව මේ මොහොතේ අප අතරින් වියෝ වූ හැමදෙනා සිහිපත් කරන යාඥා කරමු. විශේෂයෙන් මේ දිව්‍ය පූජාව ඔප්පු කරන ඒ සෑම ආත්මයක්ම අපි සිහි කරමු. මෙතන බොහොම දානය කර ඇති අපගේ නෑදෑ හිතවතුන් දෙමාපියන් සහෝදර සහෝදරියන් සිහි කරමු. මෙලවින් වහන්සේ වෙත කැඳවාගත්තේම දාස දාසීන් සිහි කළ මැනව ප්‍රසාද ස්නාපනයේදී පාපිට නැසෙමින් වහන්සේගේ පුත්‍රයන්ගේ මරණයට සහභාගී වූ වුන් උන්වහන්සේ සමග සදා ජීවිතයේ සඳහා නැවත නැගිටින්නට සලසුණු මැනව උත්ථානි බලාපොරොත්තු වූ මීගේ අපගේ සහෝදර සහෝදරියන්ද ඔබවහන්සේගේ දානුකම්පාව කෙරෙහි විශ්වාස තබමින් නැසුණු සියල්ලන්ද සිහි කර ඔබවහන්සේගේ ශ්‍රීමත් මණ්ඩලයේ ආලෝකයේ වෙත රොන් පිළිගත මැනව අප සියලන් දානුකම්පා කළ මැනව භාග්‍යවත් දේව මාතාවන් වන කනි මරියාවන්ද ශුද්ධ ජුසේ මොනිඳුන්ද භාග්‍යවත් අපෝස්තුලවරුන්ද සෑම කාලයන් නිම ඔබවහන්සේගේ කැමැත්ත ඉටු කරමින් දිවිගෙවූ ශුද්ධ ජුසේ වාස් මොනිතුමන්ද ශුද්ධ තෙරේසා කන්‍යාවද ඇතුළු සිළුම ශුද්ධවන්තයන් සමග සදාචීවනයේට සහභාගී වීමට අප සුදුස්සන් කළ මැනව තවද උන් හා සමග ඔබවහන්සේට ප්‍රශංසා කිරීමටද ඔබවහන්සේගේ මහිමේ වර්ණනා කිරීමටද ඔබවහන්සේගේ පුත්‍ර වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මගින් අපට වරම් දුන මැනව මේ දිව්‍යාගේ උතුම් අවස්ථාව සඳහා හැමෝම දෑත් වැඳගමු. උන්වහන්සේ මගින්ද, උන්වහන්සේ සමගද, උන්වහන්සේ කෙරෙහිද සියලු බලති දෙවි පියාණනි, ශුද්ධාත්මයන් හා සමග එක් වැඩවසන්නා වූ ඔබ වහන්සේට සකල ගෞරවයත් මහීමයත් සදාටම අත් වේවා. නැකිටලා ක්‍රිස්තුන් වහන්සේ අපට ඉගැන්වු ලෙසම දෙවි පියනන් වහන්සේ අමතමු ඒ ආඥා කර අද දවසේ සුදු දිව්‍ය පූජාවක් හෙට ඔප්පු කරන සෑම කෙනෙක්වම සිහිපත් කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගෙහි මෙන් මෙලෙවිදිතු වේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මෙනව අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මෙනව පාප අවස්ථාවන්ට අසුවීමට
අපට නුදී අයහපතින් අප මුදා ගත මෙනව. ස්වාමිනී සෙනෙහ යහපතින් මුදා ගන්නා මෙන් අපගේ මේ ජීවිත කාලයේදී අපට සාමය දෙන මෙන් අපි ආයෙදීමු. එවිට බෝවහන්සේගේ කරුණාබර පිහිට ලැබ නිරතුරුව පවින් මිදී සිරු කරදරෙන් සුරක්ෂිත වී අපගේ ගැලුම් කරුවන් වනු ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ නැවත පැමිණීමේ භාග්‍යවත් අපේක්ෂාවෙන් අපි වෙසෙන්නෙමු. සාමිබ සමග තබා යමි. මාගේ සාමිය ඔබට දෙමි. ස්වකී ශ්‍රාවක නම තවදාල ජේසුස් ක්‍රිස්තුස් ස්වාමීනි, ඔබ වහන්සේ අපගේ පාපයන් නොතකා ඔබ වහන්සේගේ ස්වභාවයේ විශ්වාසය සලකා ඔබ වහන්සේ කැමැත්ත පරිදි මේ ස්වභාවට සාමයේ සමගින් දානය කරන්න කරුණා කළ මැනව. ඔබ වහන්සේ 18 වැඩ සිටින සීක රජකම් කරන සීක. ආමේන්. ස්වාමින් වහන්සේගේ සාමය ඔබ සමනිතරව පවතිවා. ඔබ සමනද පවතිවා. අපි කිනිකාට සමීපතම ඔබට සාමය වේවා. ලෝවේ පවරණ දේවාච බාලකයාණනි, අපට කරුණා කළ මැනව. ලෝවේ පවරණ දේවාච බාලකයාණනි, අපට කරුණා කළ මැනව. ලෝවේ පවරණ දේවාච බාලකයාණනි, අපට සාමය දුන මැනව. මෙන්න දෙවියන් වහන්සේගේ බැටළු පොත කියනු. මෙන්න ලෝවේ පවුහරින තැනන් වහන්සේ. මේ අද දවසේ උන්වහන්සේගේ ජීවිත ආදර්ශයෙන්ම යක්ෂ බලවේග වලින් පිහිට පතන්න එපයි කියලා අපට ගන්වන ස්වාමීන් වහන්සේ. උන්වහන්සේගේ භෝජන කැඳීමලත් අපි හැමෝම භාග්‍යවන්තයෝය. ස්වාමිනී, ඔබ වහන්සේ මාගේ නිස්රලිට සෙන්තුවිසෙන්නේ මේ වචන ප්‍රමුණ පදාල වෙනව. එවිට
අති සුවිශුද්ධ ස්වාමිනී සකල ලෝකයට ගැලවීම උදා කළ මේ පරිශුද්ධයාගෙන් ඔබ වහන්සේ අප හැම පෝෂණය කළසේක් වේද ඒ ගැලවීම අප තුළ නිතර ආරක්ෂා කර මේ ප්‍රසාද විඳහනේ බල මහිමෙන් අප තුළ සත්‍ය විශ්වාසය වර්ධනය කරමින් ලෝ පුරාහේ පැතිරවීමට අවශ්‍ය වර ප්‍රසාදයන් අපි ඔබ වහන්සේගෙන් අවනත වෙලා යාඥා කරමු මේ කී දපගේ ස්වාමින් වන ජේස් ක්‍රිස්තුන් වහන්සේ දේ සමාපට ලැබේවා ස්වාමීන් වහන්සේ ඔබ සමග වෙනසේක්වා ඔබ සමගද වෙනසේක්වා සිරබල් දිවි මහෝත්තමයන්න් වෙන පියාණෝද පුත්‍රයාණෝද සුද්ධාත්මයාණෝද අප සෙදන ආශිර්වාද කර ආරක්ෂා කරනසේක්වා ආමේ යන්න සාමයේ ගෙන යන්න දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා
සන්ත කුරුසඩයාලමින් අපේ සතුරන් අප කළවා තේවා අපගේ දෙවී ස්වාමිනි පිතාගේ පුත්‍රයාගේ ස්වාමී සාන්තු ගිත්නාමින් නාමින් යේසු ඔබ හැමට සුබ ඉරිදා දවසක් වේවා එසේම වේවා කියන්නේ ජෙස්පිටයි ජෙස්පිටයි කියන්නේ